ඉතින් කොහොම හරි කල්පනා කරා බිස්කට් පුඩිමක් කන්න කියලා YouTube එකේ වීඩියෝ බල බල ඉද්දි මහත්තයෝ අපිත් පොතක් දෙන මිනිස්සු මේ තියෙන මේ මොකද්ද මැගි එකක් වගේ නේ පොඩි මැගි ජාතියක්. ඉතින් කොහොම හරි කල්පිටියට ගිහිල්ලා ඉවරලා රුපියල් 1000ක් දීලා අරගෙන ආවා පොඩි පොඩි අඩුම කුඩුම ටිකක්. මං නම් කරන්න තීරණය කරා චීටින් ඩේ එකක් විදියට. මිල්ක් සිගරට් ඔය ටික ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මේ YouTube එකේ සැලසෙනකොට තමයි මේක දැක්කේ ඇත්තටම. ඉතින් කොහොම හරි මෙන්න මේ විදියට ලෙමන් පෆ් එකයි චොකලට් පෆ් එකයි බටර් එකයි අරගෙන මේ මැඩවලා ඔන්න ඔහොම එකක්. අරගෙන දාලා ඉවරලා පොඩි කලරින් පාරකුත් දැම්මා. මේක red chocolate lemon puff biscuit pudding. ඊට පස්සේ එහෙම මේ ආකාරයට ලේයර්ස් ටික දාගත්තා. පැයක් වම අද ශීතකරණේ. අද ඇත්තටම red chocolate lemon puff biscuit pudding එකක් එක්ක Netflix බලන්න යන්නේ. Biscuit pudding. මේක හොඳට ආවා. අපි මේ ඩෙසර්ට් එකට කෙසෙල් ගෙඩි කියලා කියලා ඉඳලා හරියන්නේ නැහැ මහත්තයෝ. හෙට හැදලා මැරලා ගියොත් එහෙම. බුම්. ෂුවර් නෑ දැන් තත්ත්වේ. ඒක හින්දා අන්තිමට මරණ මොහොතේ අපිට සිහිපත් වෙන්න ඉඩ තියෙන චුති සිතේ මොකද්ද තියෙන්නේ? අනේ මං කෑවේ නෑ නේද? ජීවිතේ අනිත්‍යයි. එහෙනම් ටටා බයි.